වැඩේ තත්ත්වය බලන්න යමු, බලන්න මොකද වෙන්නේ කියලා. අනෝජ් හායි, මොකද වෙන්නේ? ඉතින් වැඩේ මොකෝ තත්ත්වේ? ඉවසලා ඉන්න. ඇයි ඉවසන්න තමයි හොඳම දේවල් ලැබෙන්නේ. ඉවසන්න අමාරුයි දැන් චුට්ටක්. ඉවසන දනා රුපියල් දෙන ජයකොඩිය. ජයකොඩිය. ඉවසන්න. ඉවසන්න. ඉවසලා ඉවසලා. බැරිම තැනත් ඉවසන්න. ඒතකොට තමයි හොඳම දේවල් ලැබෙන්නේ. සින්දුව තත්ත්වය මොකෝ? අවුලක් නෑ. වසන්ත හොඳයි. තව පොඩි වෙලාවකින් අපිට අවසානයක් දකින්න පුළුවන්. එළ කිරි නියමයි නියමයි නියමයි. ඔන්න එහෙනම් අපි යමු බලන්න අනිත් පැත්ත වෙර. ජය වේවා. හායි. මේ ඉන්නේ අපේ මලිත බැද්දගේ. ඉතින් මොකෝ වෙන්නේ වැඩේ? වැඩේ කරගෙන යනවා ඉතින්. බායකද නේද නෑ නේ? බායක් වගේ. අර වැඩේත් අර වැඩේත් නෑ බැත් ඉවරයි. ෂේප් එක යනවා. අවසානයක් දකින්න පුළුවන් වෙයිද ඉක්මනට? බලමු. හදිස්සි වෙන්න එපා බං පොඩ්ඩක් හිතන්න. හදිස්සි වෙන්න එපා කියලා ඔන්න දෙන්නම එහෙනම් කිව්වා. ඉතින් ඕගොල්ලොත් චුට්ටක් ඉවසලා ඉන්න. ලස්සන වැඩක් යනවා ඉස්සරහට. ඉතින් stay tuned.